අද සොනාලි රංගායතනෙ විහංග සභහ නර්තන අරුමැසියේ අපගේ ගෞරවනීය ආරාධනා පිළිගෙන ප්‍රධාන ආරාධිත අමුතානන් වශයෙන් මේ ස්ථානෙට සම්ප්‍රාප්ත වූ මහාචාර්ය ජේපී දිසානායක මැතිතුමනි මේ ගෞරවනීය ඇරයුම ඔබතුමන්ටයි මේ මොහොත ආමන්ත්‍රණය කරන්නට. ඔබ ආවේ රැඟුම් බලන්න මිස කතා අහන්න නෙවෙයි. එන ඉතාලම අනිත්‍ය දේ තමයි මාලව කතාව කරන එක. මේවා කරන්නේ විශ්වවිද්‍යාලේ නැද්ද? විශ්වවිද්‍යාල කෙනෙක් මේ හොඳ නැහැ. මිහින් නටන විශ්වවිද්‍යාලන්න ඕනත් නැහැ. ඒක වින්කර ගන්න ඕන. කොහොම හරි දැන් මට පැවරු කාර තමයි යමක් කියන්න කියලා මේ අවස්ථාව ගන්න. අපි දැක්ක ඉතාලම ලස්සනට ඇඳගත්තු ඒ වයස්සල කුඩා සංදරියෝ රඟපෑවා. ඉතාම චිත්තාකර්ෂණීයයි. අර විශේෂයෙන් පොඩි අය නගන වඩාත් ලස්සන අපි දැක්කා. මිනිසා කියන්නේ ස්වභාව ධර්මයේ නිර්මාණයක්. අහස, ඉරසඳ, තාරකා, කඳු, ගංගා, මුහුද වගේ ස්වභාව ධර්ම නිර්මාණයක් මිනිසා. උබයි මායි ඇතින ස්වභාව ධර්ම නිසා. හැබැයි මිනිසා නැමැති මේ නිර්මාණයට ශක්තියක් තිබුණා. ඔහුගේ බුද්ධිය නිසා, ඔහුගේ භාෂාව නිසා ස්වභාව ධර්ම වෙනස් කරන්න. අනික අයින ස්වභාව ධර්මත් එක්කමයි. මිනිසා නැමැති සත්වයා ස්වභාව ධර්ම වෙනස් කළා. මොකද කළේ? ස්වාභාවික දේ වෙනස් කළා. ඔබ දන්නවා අපි දැන් මේ වෙලාවෙත් ඔබ හැමදෙනාම හුස්ම ගන්නවානේ. මං කියලා නෙමෙයි, මේ වෙලාවේ මේ කතාව අහන්න ගමන්ම හුස්ම ගන්නවා. ඒක ස්වාභාවික දෙයක්. හැබැයි සමහර අපිට පුළුවන් උමනාවෙන්ම උදේ පාන්දර නැගිටලා උමනාවෙන් මේ හුස්ම ගන්න පුළුවන්. ශරීර අභ්‍යාසයක් හැටියට හුස්මක් ගන්නවා, ඇතුළට හුස්මක් පිට කරනවා, නැවත ගන්නවා, නැවත පිට කරනවා කියලා ඒ අපි කරන අභ්‍යාසයක්. ස්වාභාවික දෙයක් නෙවෙයි ඒක. අපේ සෞඛ්‍යයට හොඳ හින්දා අපි වැඩේ කරනවා. ස්වභාවතර වෙනස් කළා. බෞද්ධ තාපියරක් එහාට ගියා. හුස්ම ගන්නකොට කල්පනා කළා මං හුස්ම ඇතුළට ගත්තා කියලා. මං පිට කළා කියලා. ඇතුළට ගත්තා, නැවත පිට කළා, ආන අපාන, ආන අපාන හිව්වා. අන්න බිහුණා භාවනාවක් ආනාපාන සතිය. ඒක ස්වාභාවික දෙයක් නෙමෙයි. ස්වාභාවික අපි හුස්ම ගන්නවා. නත් උදේ පාන්දර ශරීරාභ්‍යාසයට හුස්ම ගන්න එකයි, බෞද්ධෝ ඒ හුස්ම ගැන හිතමින් ආනාපානස වඩන එකයි දෙකක්. ඒක අපි උවමනාවෙන් කළේ, සිතාමතා කළේ. මිනිසර බමනයි කරන්න පුළුවන්කම තියෙන්නේ. අන්න ඔය විදිහට ස්වභාව ධර්මය තමාගේ උවමනාව සඳහා වෙනස් කර ගැනීමෙන් ඇතු සියල්ලට අපි කියන්නේ සංස්කෘතිය කියලා. හුස්ම ගන්න එක ප්‍රකෘතිය. හැබැයි අර ශරීරාභ්‍යාසයත් ආනාපානසති භාවනාවත් ප්‍රකෘතිය නෙමෙයි, සංස්කෘතිය. බෞද්ධ සංස්කෘතිය එක. නමේත් කළේ ඒ ටිකමයි. අපි ඇවිදිනකොට අපේ අත් දෙක හැරමියට යනවා. කකුල් දෙකත් එහෙමයි. හැබැයි මේ අද කළේ ඒ ටික නෙමෙයි. මේ දර වුමනාවෙන්ම රිද්මයකට අනුව ඒ දෑත් සොලවලා, දෙපා සොලවලා, හිස එහාට මෙහා නවලා ඒ වැඩේ කළා. මේක සංස්කෘතියක්.
බලයින අසහිතනවා. නර්තනය කියන්නේ ගායනය කියන්නේ මිනිසා විසින් හදාගතු දෙයක්. අපේ කටහඬ තියෙනවා. ඒක එක්තරා විද්‍යයකට උස්පහත් කිරීමෙන් අපට ගයන්න පුළුවන්. අමරදේව මහතර අගේට වැඩේ කළ හැකි. සුනිශාන්ත මහතරයා අගේ කරන්න පුළුවන් තිබුණා. අපේ සාමාන්‍ය කටහඬ තියෙනවා. නමුත් අර විදිහට ගායනා කරන්න බෑ. එතන මිනිසා නැමති සත්වයා තමාගේ ආස්වාදයේ සඳහා සුභාධර්ම වෙනස් කළා. ඒක තනත් තමයි මේ නර්තනය. අද අපි ආසයෙන් බලා හිටියා මේ පුංචි දරුවෝ දැරියෝ ලස්සන ඇඳගෙන ගෙදර ඉන්න වගේ නෙවෙයි නෝය. ගෙදර හොම ඇඳ ඉන්නේ නෑනේ. අගේට ඇඳගෙන අගේට වටේට ගිහිල්ලා නැටුවා. මේ අපේ සංස්කෘතිය. ඒ කළේ ඇයි රසය සඳහා. නිකම්ම ඉන්නවට වැඩිය හරි අගෙයින එක. මොකද ඒ දරුවට ඒ කරන්න බෑ නිකං. දැන් මට එහෙම නටන්න බෑ. වැඩිහිටියෝ නටනවා බීලා. ඔච්චර ලස්සන නෑ. නැද්ද? බීවට පස්සේ නැට වෙනවා. මේ නැටුව උවමනාවෙන්. එයින්ද මේ දෙමාපියෝ තමගේ දරුවන් මේ විහිංග සභා අරුමැසියට එව්වේ හොඳ හිතකින්. අපි අද මෙහි එක් වෙලා ඒ නර්තනය ආස්වාදය කරනවා. මම ප්‍රාර්ථනා කරනවා මේ හොඳ වැඩක් කළේ අපේ දරුවන්ට කලාත්මක විඥානය ගැන රසාස්වාදය ගැන කියලා දෙන ඉතාමාගේ ජීවිතේ ලස්සන වෙන මේ නිසයි. ප්‍රකෘතිය වෙනස් කිරීමෙන් තමයි මේ වැඩේ කළේ. කලාව කියන්නේ ප්‍රකෘති වෙනස් කිරීමෙන් ඇති වෙන දේ. ඒ නිසා ඔබේ දරුවා මේ ස්ථානවල ඔවුන්ට ගයන්න නටන්න පුහුණු කිරීම ඔබ ගත් හොඳ පියවරක්. අපි අද ආසාද කරන්නේ අන්න එක ප්‍රතිඵලයක්. මම ප්‍රාර්ථනා කරනවා මේ කුඩා දරුවන් මේ ආරම්භ කළ ගමන තවදුරටත් යන්න ඒ ඇයට ශක්තිය ලැබේවා කියලා ඊට අවශ්‍ය උපදෙස් ඔබෙන් සා මේ ගුරුවරුන්ගෙන් ලැබේවා කියලා. එහෙම කළොත් අපට පුළුවන් අපේ රටේ සංස්කෘතිය වඩා යහපත් සාභිමානී සංස්කෘතිය බඩපත් කරගන්න. බොහොම ස්තුතියි. ඔබතුමාටම ගෞරවයෙන් ආරාධනා කරනවා ඊළඟ ත්‍යාග ලබා දීමේ කටයුත්තට අප සමගින් එක්කාසු වන ලෙසට. අප දෙවන වටේ ත්‍යාග ලබා දෙන්නේ ෂෙනුති පෙරේරා දියණිය. ඍෂිනි පන්හාරා. මේතුලි විනායා. සනුකි දිව්‍යාංජලි. කෝෂලා පීරිස්. හිරුෂි සවින්ද්‍යා. නෙතුකි සනුල්යා.
සිතුකි තරුල්යා. තරුලි ලෙහන්සා. ජිත්මා එනුරි. සෙනුදි දිලන්යා. කුෂිනි වන්දිනි. තරුෂිකා ප්‍රියදර්ශනි. හොඳයි, මාචාර්ය ජේ.පී. දිසානායක මැතිතුනි මොහොතක් රැඳෙන්න වේදිකාවේ ඔබතුමන්. ඔබතුමන් ප්‍රධාන ආරාධිතය වශයෙන් මේ ස්ථානට සම්ප්‍රාප්ත වීම අපට අතිවිශාල ගෞරවයක්. අපේ ආරාධනීය මේ විහංග සභා නර්තන අරුමේසිය ඔබට ගෙනෙන සොනාලි රංගායතනයේ ආචාර්යතුමිය අකිල සොනාලි මෙනවියට එතුමන් වෙත ගෞරවපූර්වක ස්තුති ප්‍රණාමය පුද කරන්න. ඔබේ අත්පොළ සන්නාදය එක්කාසු කරමු මහාචාර්ය ජේ.පී. දිසානායකයන් වෙනුවෙන්. ස්තුතියි ඔබතුමන්ට.